සුබ දවසක් කියලා මගේ යාළුවා හැම දිනාටම කියන ගමන් සංගීත කතාව ගන්න. වනිති යාළුවනේ වීඩියෝකට යන්න කලින් පුංචි දෙයක් කියනවා. ඉතින් දවස් දෙක තුනක්ම වීඩියෝ දාන්න බැරුණා මුලින්ම ඒකට සමාව ඉල්ලනවා. ඉතින් යාළුවනේ අද ඉඳන් මම ඔයාලට දිගටම වීඩියෝ දානවා. ඉතින් වීඩියෝ දාන ගමන් තවත් පුංචි දෙයක් කියනවාලා අලුතෙන්. මගේ channel එක බලන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා channel එක subscribe කරලා තියාගන්න. අපිට තියෙන bell icon එක click කරලා all දාලා තියාගන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ ඔයාලා දන්නවා මේ දවස් ටිකේ නම් මට ඇත්තටම කතා බලන්න බැරි වුණා. අනේ ඒ නිසා මම මෙහෙම දෙයක් කියන්නම්. මේ දවස්වල කතාව යන්නේ ඇත්තටම අසල මුදලාලි වෙච්ච දේවල් පහුගිය වෙච්ච දේවල් සම්පූර්ණයෙන්ම සිහිපත් කරමින් ඉදිරියට මොකද කරන්නේ. ගෙදර තියෙන ප්‍රශ්න එන්නම වැඩි වෙනවා. ඒ ඇස්සේ පොඩි අතුල ඇවිල්ලා රත්තරන් බඩු සේරම සල්ලි හැම දේම හොරාගත්තා. ඉතින් යාළුවනේ මේ අතරතුරේදී සුරංජිත් දෙමති අතුලට කියනවා ගත්තනම් ඒ දේවල් දෙන්න කියලා. ඇත්තටම දෙයිද ආයෙත්? ඈ දෙන්නේ නෑ. ඒ අසේනීනා ගෙතර මේ වෙලාවේ කෑමවත් උයන්න කවුරුත් ඇත්තේ නැහැ. ඉතින් මේ වගේ මේ දේවල් වලට වද වෙන්නේ මායි. ඉතින් යාළුවනේ අපි බලමු ඉදිරියට කතාව කොහොමද ගලාගෙන යන්නේ කියලා. එන